යාළුවනේ ඔයාලා මේ පුරුදුරිම එකතු වෙලා ඉන්නේ ටෙක්රෝම් YouTube channel එකත් එක්ක. යාළුවනේ අපි ගොඩක් දෙනෙක් කැමති emojis වලට. අපි යාළුවෙට message එකක් දානකොට මොකක් හරි post කරනකොට වගේ ගොඩක් අවස්ථාවල අපි මේ emojis පාවිච්චි කරනවා. ඇත්තටම යාළුවනේ ඔයා හිතුවද ඔයා මේ මොබයිල් ෆෝන් එකකින් දෙයක් පෝස්ට් කරද්දී එහෙම නැත්නම් යාළුවෙට මැසේජ් එකක් දාද්දී මේ යූස් කරන emojis ඔයාගේ ලැප්ටොප් එකට එහෙම නැත්නම් ඔයාගේ PC එකටත් ඒ විදිහටම ගන්න පුළුවන් කියලා. ඇත්තටම යාළුවනේ ඒකට කරන්න තියෙන්නේ පොඩි සරල ස්ටෙප්ස් ටිකක්. ඇත්තටම යාළුවා Windows OS එක යූස් කරනවා නම් ඔයාට මේක කරන්නේ කොහොමද කියලා මම දැන් කියලා දෙන්නම්. යාළුවනේ ඔයා මුලින්ම කරන්න ඕනේ ඔයාගේ keyboard එකේ Windows key එකත් එක්ක dot එක එහෙම නැත්නම් full stop එක එකපාර ක්ලික් කරන එක. හරි. ඔයාලට පේන්නේ නැති මම key එක එකපාර press කරපු ගමන් මෙන්න මෙහෙම මට panel එකක් ආවා. ඇත්තටම යාළුවනේ මේක තමයි මම අර ඔයාලට කලින් කිව්වේ ඔයා මොබයිල් ෆෝන් එකකින් පාවිච්චි කරනකොට යාළුවන්ට මැසේජ් එකක් දානකොට වෙන්න පුළුවන් post කරනකොට වෙන්න පුළුවන් දාන emojis ටික ඔයාගේ Windows lap එක වෙන්න පුළුවන් PC එක වෙන්න පුළුවන් ඒකට ගන්න කොහොමද කියන ඔප්ෂන් එක තමයි මේක. ඇත්තටම යාළුවනේ අපිට මේකට වෙනම tools ඕනේ නැහැ. Windows OS එකේම මේකට අපි tool එකක් දීලා තියෙනවා. ඒක තමයි මේ emoji panel එක. ඇත්තටම යාළුවා මම ඔයාලට කියලා දෙන්නම් කොහොමද ආපු එක enable කරන්න කියලා. මම මේක කට් කරා. මම Word document එකක් open කරගත්තා. ආපහු මම press කරනවා Windows key එකත් එක්ක dot එක full stop. හරි. ඊට පස්සේ දැන් මෙහෙම පෙන්නනවා. ඔයාලට තියෙන්නේ කැමති emoji එකක් උඩ ක්ලික් කරන්න. ඔයාලට පේනවා ඇති මම ක්ලික් කරනවත් එක්කම document එකේ ඒ emoji එක පැටෙනවා. ඔයාලා දැන් හිතනවා ඇති මෙතන තියෙන්නේ මේ emoji ටික විතරද කියලා. අපි වෙනදා පාවිච්චි කරනේව නැද්ද කියලා. නෑ යාළුවනේ මෙතන තියෙනවා ඔයාගේ ෆෝන් එකේ තියෙන emojis ඔක්කොම ටික මෙතන තියෙනවා. ඔයාලට යන්න තියෙන මෙතන පහළ මෙන්න මෙහෙම තියෙන icon ටික උඩ ක්ලික් කරන්න විතරයි. ඔයාලට පේනවා මම ඒක ක්ලික් කරනකොට emojis ටික වෙන වෙනම පෙන්නනවා. තියෙන යාළුවෝ ඒ ටික තියෙනවා. ඔයාලට මේ වගේ කැමති emoji එකක් උඩ ක්ලික් කරන්න පුළුවන්. යාළුවනේ මම ඔයාලට තව ක්‍රමයක් කියලා දෙන්නම්. මේ shortcut use කරන්නේ නැතුව තව ක්‍රමයක්. ඒකට යාළුවනේ ඔයා කරන්න ඕනේ ඔයාගේ task bar එකට touch keyboard එක enable කරගන්න එක. ඇත්තටම යාළුවනේ මගේ දැන් touch keyboard එක enable වෙලා තියෙන්නේ. මම මේක enable කරන විදිහ කොහොමද කියලා ඔයාලට කියලා දෙන්නම්. ඔයා කරන්න ඕනේ ඔයාගේ cursor එක මෙතන පල්ලෙහා task bar එකට ගෙනියන්න ඕනේ. ගෙනහිල්ලා mouse එක right click කරන්න. right click කරාට පස්සේ එන මේ menu එකේ යාළුවනේ ඔයාලා මෙතන දෙන්න ඕනේ show touch keyboard button කියන එක. මම මෙතන දැන් මගේ keyboard එක enable වෙලා තියෙන්නේ. ඒ නිසා මෙතන tick එකක් වැටලා තියෙනවා. මම ඒක disable කරන ඔයාලට පෙන්වන්න ඕන නිසා. හරි. ඔයාලට පේන තේ එක මම click කරපු ගමන් මගේ touch keyboard එක අයින් වුණා. මම ආපහු right click කරා. ඔන්න touch keyboard button කියන එක උඩ click කරා. ඔයාලට පේන්නේ නැති මගේ touch keyboard එක ආවා. මම ඒක උඩ එකපාරක් click කරනවා. හරි. ඔයාලට සාමාන්‍ය අර අපේ තියෙන keyboard එක වගේම keyboard එකක් මේ අපේ Windows screen එකේ පේන්න ගත්තා. යාළුවනේ මෙතන මෙහෙම keyboard එකේ අපේ letters ටික තියෙනවා. මෙතන පල්ලෙහා තියෙනවා නිකන් hina මුණක් වගේ. ඒක උඩ අපි click කරනවා. හරි යාළුවනේ. එතකොට ඒක click කරපු ගමන් අර මම අර කලින් පෙන්නපු Windows එකයි full stop එකයි click කරලා ගන්න emoji panel එකේ තියෙන ඔක්කොම emojis ටික මේකෙත් තියෙනවා ඒ විදිහටම. ඔයාලට තියෙන මේ වගේ මෙහෙම ක්ලික් කර බලන එක විතරයි. අරගෙන තියෙන ඔක්කොම ටික මෙතනක් තියෙනවා. මම ඔයාලට පෙන්නන ටයිප් කරලා කොහොමද ඒක වැටෙන්නේ කියලා. මෙතන ක්ලික් කරලා හිටියා. ඊට පස්සේ ආපහු මෙතෙන්ට ගියා. මෙහෙම ක්ලික් කරා. ඔයාලට මේකිනුත් ලේසියෙන්ම පුළුවන්. ඔයාලට එහෙම නැත්නම් ඔයාලට මේක ලේසි නම් මේක try කරන්න පුළුවන්. එහෙම නැත්නම් ඔයාලට මුලින්ම කියලා දුන්න short key එක use කරලා මේකෙන් ඔයා කැමති emojis ඔයාගේ PC එකකින් වෙන්න පුළුවන්, ඔයාගේ lap එකකින් වෙන්න පුළුවන් type කරගන්න පුළුවන්. ඇත්තටම යාළුවනේ ඔයාට මේ ක්‍රමයේ කොහොමද වැඩ කරන්නේ සහ ඔයා
මේකට කැමතිද වගේ මොනවද ගැටලු කියලා මොනවද ගැටලු තිබ්බොත් ඔයා මතක ඇතුව පල්ලෙහෙන් කමෙන්ට් එකක් දාන්න. ඔයාට මේක ඔප්ෂන් එක නෑ හරි. ඔයාට මේක ඔප්ෂන් එක එනබල් වුනේ නැත්නම් ඔයාගේ පැනල් එක නැත්තම් සමහර මම දැකලා තියෙනවා යාළුවනේ Windows දැන් මම use කරන Windows 10 එක Windows 7 වලට සහ Windows 8 වලට මේක support ද කියන එක මම දන්නේ. ඒ වගේම Windows 10 එකේ පරණ version වලට වැඩද කොහොමද කියලා මම දන්නේ යාළුවනේ. ඔයාලගේ එහෙම ඔයාලගේ versions use කරනවා නම් ඔයාලට මේ option එක වැඩ කරාද සහ වැඩ කරන්නේ නැද්ද කියලා ඔයාගේ පල්ලෙහාන් comment එකක් දාන්න ඕනේ. ඒකට අපිට දැනගන්න පුළුවන් ඒවටත් මේ option එක වැඩ කරනවද කියලා. ඒ වගේම තමයි එහෙම වැඩ කරන්නේ නැත්නම් ඔයාලට අර touch keyboard option එක use කරලා මේක කරගන්න පුළුවන්. හරි යාළුවනේ. වීඩියෝ එක හොඳ නම් like කරන්න, ඔයාගේ අදහස් පහලින් comment කරන්න, යාළුවන්ට බලන්න, share කරන්න. මතක ඇතු අපේ channel එකත් subscribe කරන්න. එහෙනම් අපි තවත් වීඩියෝ එකකින් හම්බ වෙනවා. ඔයාලට සුබ දවසක්.